සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන මගේ ආදරණීය යාළුවන්ට සඳමාලි ප්ලාන්ට් හවුස් YouTube channel එකට අදත් මගේ ආදරණීය යාළුවා ආදරෙන් පිළිගන්නවා. අද මගේ මේ පස්වෙනි ප්ලාන්ට් සේල් එක. ඉතින් යාළුවනේ මුලින්ම කියන්න ඕන මේ මගේ ප්ලාන්ට් සේල් හතරේම පැළ මිලදී ගත්ත මිස්ලට ගොඩාක් ස්තුතියි. ඉතින් අදත් ඔයාලා ආස කරන පැළ තියෙනවා නම් මගේ WhatsApp නම්බරයට මැසේජ් එකක් හරි කෝල් එකක් හරි දීලා පැළ වෙන් කරගන්න කියලා මම ආදරයෙන් ඉල්ලනවා. අද අංක එකෙන් තියෙන යාළුවනේ හයිබ්‍රිඩ් වින්කා එක. හරි ලස්සනයි යාළුවනේ, හරිම නිරෝගිමත් පැළ තියෙන්නේ. ඉතින් මං මේ අනිත් වින්කා එකක් ගෙනාවා. මේ මලයි ඒ මලයි තිබ්බහම බලන්න යාළුවනේ මේ මල ලොකුයි. මේ මල ලොකුයි යාළුවනේ මේ. ලස්සනයි මේ තියෙන්නේ තද රෝස පාට වගේ. මේ ලා රෝස පාට, මේ තද රතු පාට, තැඹිලි පාට, තව දම් පාටක් තියෙනවා යාළුවනේ. රුපියල් 260යි යාළුවනේ එක පැලයක්. ඉතින් ඔයාලට හරි ලාභෙට දෙනවා මේ පැල. 260න් දෙනවා යාළුවනේ මේ ලොකු පැල තියෙන්නේ. 260යි අංක 1. අද අංක දෙකෙන් තියෙන්නේ යාළුවනේ සිංගෝනියම් වර්ග. ඉතින් මේ තියෙන්නේ පින්ක් සිංගෝනියම් එක රෝස පාට. මේක බලන්න යාළුවනේ ලස්සනට මෙහෙම වැල දිගට යනවා. හැංගින් පොට් එකක දාලා මෙහෙම වැරැන්ඩා එකේ ලස්සනට එල්ලන්න පුළුවන්. ඉතින් මේ හැම මේ පුරුකෙන් පුරුකටම තියෙනවා කට් මාක්, මේ කට් මුල් දාලා. මේ ඉතින් ඔයාලට මේ පැළ බෝ කරගන්නත් පුළුවන් ඕන නම්. එහෙම නැත්නම් මෙහෙම ලස්සනට වැරැන්ඩා එකේ එල්ලන්නත් පුළුවන් යාළුවනේ. මේකේ පැළ දෙකක්ම තියෙන යාළුවනේ ලොකු පැළ. මේ රුපියල් 300ට දෙන යාළුවනේ මේ පැළ ඔක්කොම මේකේ තියෙන 300ට දෙනවා යාළුවනේ. මේ පැළයත් 200ට දෙනවා යාළුවනේ. ඒවත් මේ කට් මුල් දාලා තියෙන්නේ. ඕනනම් පැළ බෝ කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ විදිහට වැල යන විදිහට හදාගන්නත් පුළුවන්. රුපියල් 200ට දෙනවා මේ පැළයක්. මේකෙත් කට් මුල් දාලා තියෙන යාළුවනේ. ඒකත් ඕනනම් පැළ බෝ කරගන්න පුළුවන් ඔයාලට. රුපියල් 100ට දෙනවා මේ පැළේ. මේකත් දෙනවා යාළුවනේ. කවුරු හරි අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම්, අවශ්‍ය මිස් කෙනෙක් ඉන්නවා නම් ඉල්ලන්න. මේක බුෂ් එක දෙනවා මේ විදිහටම මේ 150ට. මේක තව පැළයක් තියෙනවා. ඒක දෙනවා රුපියල් 100ට. අද අංක තුනෙන් තියෙන යාළුවනේ කැන්ඩියන් ඩාන්ස්. මේ ඒකේ හරි ලස්සන කහ පාට මලක් පිපෙනවා මේ. ලස්සනයි ඒ මල. ඉතින් අර නැටුමක අර නාට්‍යාංගනාවක් වගේ තමයි ඒකයි කැන්ඩියන් ඩාන්ස් කියලා මේ දාලා තියෙන්නේ. ලස්සනට මල් පිපෙන ඒක යාළුවනේ 150ට දෙනවා. මේ වගේ පැලයක් ඔයාලට 150ට දෙන්න පුළුවන්. අංක 4න් තියෙන යාළුවනේ අද මේ ඇලොකේෂියා ප්ලාන්ට් එක අංක 4න් ඒක මේ වගේ ලස්සනට හැදෙනවා කොලේ. හරි ලස්සනයි. මේ ඒකේ මේ ප්ලාන්ට් එක ඔයාලට දෙනවා රුපියල් 200ට. අංක 4 රුපියල් 200යි. අංක 5න් තියෙන යාළුවනේ අද මේ අර YTT plant කියලා හඳුන්වන්නේ එන්නේ පැලේ. ඉතින් මිස්ලා කෝල් කරලා අහනවා සැරියුත් මුගලන් පැල නැද්ද කියලා. ඒ හඳුන්වන්නෙත් මේ පැලේම තමයි. ලා දම් පාටයි තද දම් පාටට අර මල හැදෙනවා. හරි සුවඳයි. දවස් පහ හයක් තියෙන යාළුවනේ මල පිච්ච මල වගේ සුවඳයි ඒකේ මල පිපුණම. ඒක යාළුවනේ රුපියල් 200න් දෙනවා මේ එක පැලයක්. අංක හයෙන් තියෙන යාළුවනේ ග්‍රවුන්ඩ් ඕකිඩ් දම් පාට එක, තද දම් පාට. මේ සයිස් එකට තමයි ඒක උස්ස යන්නේ. හරි ලස්සනට මේ මල් පිපෙන මාසයක් විතර හැදුනම ඒකේ මේ මලත් එක්ක තියෙන මේ පැලේ දෙනවා ඔයාලට රුපියල් 300කට. ඉතින් යාළුවනේ අර තනි පැල පැල ගන්නට වැඩිය මේ වගේ පැල බුෂ් එකක් වගේ ගන්න එක හොඳයි. මේකේ තියෙන ලොකු පැල දෙකයි පොඩි පැල තුනක් තියෙන යාළුවනේ. එහෙම ගත්තාම මේ මලත් එක්කම දෙනවා ඔයාලට 300ට. ඒක තාම අර පැලේ පොඩි හින්දා මල් පොඩි. මේ වගේ ලස්සනට ඔයාලට බුෂ් එක වගේ හදාගන්න පුළුවන්. මේ වගේ මීටත් වැඩිය ලොකුට මල පිපෙනවා. මෙහෙම ලස්සනට බුෂ් එක වගේ හදාගන්න පුළුවන් ඔයාලට මේ වගේ ගත්තාම පැල. රුපියල් 300 දෙනවා අංක 6. අංක 4 තියෙන යාළුවනේ මේ රතු පාට පොපි එක කටු නැති අද අර ලොකු පැල තියෙන යාළුවනේ මල් තියෙන ලොකු පැල තියෙන්නේ 160ට දෙනවා යාළුවනේ එක පැලයක්. ලොකු පැල තියෙන්නේ මේ ලස්සන මල් පිපිලා 160න් දෙනවා යාළුවනේ එක පැලයක්. අංක 7. අංක 8න් තියෙන යාළුවනේ අද මේ ක්‍රිස්ටිනා ප්ලාන්ට් එක. ඒකේ මේ වගේ ලස්සනට දැල්ල මේ රතු පාට වගේ හැදෙන්නේ. මේ පැලයක් ඔයාලට 160න් දෙනවා. අංක 8. අංක 9න් තියෙන යාළුවනේ මූන් ලයිට් ප්ලාන්ට් එක. ඒකත් හරි මේ නිරෝගිමත් පැලයක් තියෙන්නේ. ලස්සනට කොළ 10ක් විතර තියෙන. ඒක රුපියල් 450න් දෙනවා යාළුවනේ. 450යි. අංක 10න් තියෙන යාළුවනේ මේ ඇග්ලෝනිමා එක. ඒකත් හරි ලස්සනයි. අඩියක් විතර උස. ඉතින් ගොඩක් මිස්ලා ඇහුවා මේ ප්ලාන්ට් එකේ පොඩි මේ ස්මෝල් ප්ලාන්ට් නැද්ද කියලා. අන්න අද තියෙනවා මේ රුපියල් 200ට දෙනවා යාළුවනේ. මේක ප්ලාන්ට් එක. මේක 150ට දෙනවා යාළුවනේ. දැන් තියෙන යාළුවනේ මේ ඇග්ලෝනිමා එක. මේකත් හරි ලස්සනයි බලන්න, හරි ලස්සන ඩිසයින් එකක් තියෙන කොලේ. හරිම ලස්සනයි. මේක ඉතින් මේ ගානට හදාගන්න ගොඩක් කල් යනවා. මේ සයිස් එකට මේ පැලයක් හදාගන්න. මේ රුපියල් 300යි යාළුවනේ මේක. 300යි. අංක 12න් මේ ප්ලාන්ට් එක තියෙනවා ඇග්ලෝනිමා. ඒකත් හරි ලස්සනයි මේ. ඒක රුපියල් 200 දෙනවා යාළුවනේ. ලොකු පැල මේ අඩියටත් වැඩි ලොකු පැල තියෙන්නේ. රුපියල් 200යි. අංක 13න් තියෙන යාළුවනේ මේ ඩොට් සොපිනා කියන්නේ ඒකේ කහ පාට එක. ඒකත් හරි ලස්සනයි මේ. අව්වට ලස්සනට හැදෙනවා යාළුවනේ. මේ ඒකේ මේ ලස්සන මලකුත් පිපිලා තියෙනවා. මේ බලන්න මේ වගේ මලකුත් පිපෙනවා ඒකේ. මේ ප්ලාන්ට් එක දෙනවා රුපියල් 100ට. අංක 13. මේක දෙන යාළුවනේ 150ට. අංක 14න් තියෙන යාළුවනේ මේ බ්‍රොමිලියා ප්ලාන්ට් එකක්. ඒකත් හරි ලස්සනයි සුදු පාට මලක් පිපෙනවා ඒකේ. අද මල පර වෙලා. මේ එක පැලයක් රුපියල් 200න් දෙනවා යාළුවනේ. අංක 14 රුපියල් 200යි. අංක 15න් තියෙන යාළුවනේ මේ චීස් ප්ලාන්ට් එක. ඒකත් මේ හොඳට නිරෝගීව වැඩිලා තියෙන චීස් ප්ලාන්ට් එක. මේ ඒකේ අර ටිකක් මෙහෙම වෙරිගේටඩ් ගතියකුත් එනවා කහ පාටින්. රුපියල් 200ට දෙනවා යාළුවනේ මේ ප්ලාන්ට් එක. අංක 16න් තියෙන යාළුවනේ මේ බිගෝනියා එක. ඒකත් හරි ලස්සනයි මේ කළු පාටින් අවුට්ලයින් එකක් යනවා. ලස්සනයි හරිම. මේ ප්ලාන්ට් එකක් 250න් දෙනවා යාළුවනේ. ලස්සන මේ ලොකුවට හැදිච්ච හොඳ නිරෝගිමත් පැල තියෙන්නේ. රුපියල් 250යි අංක 16. අංක 17න් තියෙන යාළුවනේ මේ කැලතියා එක. ඒකත් හරි ලස්සනට අර බුෂ් එක වගේ හැදෙනවා. පැල තුනක් විතර තියෙන යාළුවනේ එකක. පැල දෙකක් හෝ තුනක් තියෙනවා. ඒ එක ප්ලාන්ට් එකක් රුපියල් 150ට දෙනවා යාළුවනේ. අංක 18න් තියෙන යාළුවනේ මේ කැලතියා එක. මේ ඒක මීට වැඩිය පොඩ්ඩක් වෙනස් යාළුවනේ කොලේ. මේක තද කොළ පාටයි මේක ලා කොළ පාටයි. ඒකත් 150ට දෙනවා යාළුවනේ. පැල තුනක් විතර අර බුෂ් එකට හැදෙනවා හරි ලස්සනට පැල දානවා මේවා ඉක්මනට. ලස්සනට හැදෙනවා මේක. මේ රුපියල් 150ට දෙනවා නම් අංක 18. අංක 18න් මේ යාළුවනේ මේකත් දාලා තියෙන්නේ මේ කැලතියා එකත්. ඒක 100න් දෙනවා යාළුවනේ. ඒකත් හොඳ නිරෝගී වැඩිලා තියෙන්නේ. හොඳ පැල තියෙන යාළුවනේ රුපියල් 100යි. අංක 19න් තියෙන යාළුවනේ මේ පිලෝ යෙලෝ කියන ප්ලාන්ට් එක. ඒකත් මේ හොඳට කට් මුල් දාලා හොඳට හැදිලා තියෙන යාළුවනේ. ඒකේ පැල දෙකක් තියෙනවා. මේක නම් යාළුවනේ ගොඩාක් මිස්ලා ළඟ ඇති. මේ ඉතින් අර නැති මිස් කෙනෙක් ඉල්ලන්න මේක අවශ්‍ය කෙනෙක් රුපියල් 200ට දෙනවා යාළුවනේ මේ බැල දෙකම. අංක 20න් තියෙන යාළුවනේ මේ බටර් කප් ඉද්ද එක. ඒකත් මෙන්න මේ වගේ මල. ලස්සනයි. මල් ගොඩාක් පිපෙන මේ ඊයේ මල් කඩලා මම. ඉතින් බුදු පාන තියන්නත් ඔයාලට වැරැන්ඩා එකේ මේ වගේ පොට් එකක දාලා හදාගත්තාම මේ ලස්සනට හදාගන්න පුළුවන්. මේකේ ලොකු පැලයක් තියෙන යාළුවනේ මේක 350ට දෙන යාළුවනේ මේ මල් පොට්ටුත් එක්කම මල් පොට්ටුත් ඇවිල්ලා තියෙන්නේ. මේක මේ ප්ලාන්ට් එක 350යි. මේක රුපියල් 200ට දෙන යාළුවනේ. ඉතින් මගේ ගොඩාක්ම සේල් වෙච්ච ප්ලාන්ට් එකක් තමයි මේ ඉද්ද එක. හැමෝම අහනවා මේ අද මේ ප්ලාන්ට් තුන විතරයි තියෙන්නේ යාළුවනේ තව. ඉතින් යාළුවනේ අද ප්ලාන්ට් සේල් එක මේ ඉවරයි. මේ මට ලයික් කරලා කමෙන්ට් කරලා මාව සබ්ස්ක්‍රයිබ් කරපු මේ හැමෝම මිස්ලට ගොඩාක්ම මේ ස්තුතියි කියලා කියනවා. ඉතින් මාත් එක්ක ඉස්සරහටත් එකතු වෙලා ඉන්න කියලා මං ආරාධනා කරනවා හැමෝටම. මට කමෙන්ට් එකක් දාන්න යාළුවනේ, ඔයාලා කමෙන්ට් එක මට හරි වටිනවා. ඉතින් යාළුවනේ මේ මගේ WhatsApp number එක දාන්නම්. මේ මල් පැල ගන්න කැමති මිස්ලා ඉන්නවා නම් මට අර නම්බර් එකෙන් මැසේජ් එකක් හරි මගේ WhatsApp නම්බරයට මේ කෝල් එකක් හරි අරන් මල් පැල ඉල්ලන්න පුළුවන් යාළුවනේ..